සුබ දවසක් වේවා මගේ රත්තරන් යාළුවෝ හැමෝටම. අද පටන් ගන්නෙ හසියා ඩයිරිස් කයිවාරු බ්ලොග් සීරීස් එකේ 12 වෙනි දවස. අද බලමු W chart pattern එකක් කියන්නේ මොකද්ද කියලා. එහෙනම් මචංලා මේ W chart pattern එකක් කියන්නේ මෙන්න මෙහෙම මාකට් එක උඩ ඉඳන් පල්ලෙහාට ඇවිල්ලා ආපහු උඩට ගිහිල්ලා ආපහු පල්ලෙහාට ඇවිල්ලා උඩට ගිහිල්ලා මෙන්න මේම රීටෙස්ට්මන්ට් එකක් දාලා මෙන්න ඒක පාස් කරන් උඩට යනවා කියන එක තමයි W chart pattern එකක් කියන්නේ. හරි. W chart pattern එකකදී අපි එන්ට්‍රියක් එකපාර මෙතනින් අරගන්නේ නෑ. මෙතනට රීටෙස්ට්මන්ට් එකක් වෙනකන් ඉඳලා තමයි එන්ට්‍රි එක අරගන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතනින් තමයි අපිට ලොං එන්ට්‍රි එකක් අරගන්න පුළුවන් මේක උඩ යයි කියලා හිතලා. අපි ඒකවල ප්‍රෙඩික්ට් එක අරගන්නේ මෙතනින් උඩ යනවා කියලා තමයි. මෙතනින් අපි ලොං එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. හරි. ලොං එන්ට්‍රි එක ඔතනින් අපිට W chart pattern එක අරගන්න පුළුවන්. හරි. අපි බලමු තව W එකක් හැදෙන්න පුළුවන් ආකාරය. හරි. තව W එකක් මේම මාකට් එක මෙතනට යනවා. ඊට පස්සේ ආපහු මාකට් එක පොඩ්ඩක් මෙතනට යනවා. ඊට පස්සේ ආයෙත් මෙතනට එනවා. මේ හරියට වගේ ඇවිල්ලා මෙතනින් මේ මාකට් එක මෙතනට එනකන් බ්‍රේක් වෙලා ආපහු පොඩි රීට්‍රේස්මන්ට් එකක් ගන්න පල්ලෙහාට ගිහිල්ලා ඉහළ යන එකට මේ විදිහටත් අපිට W chart pattern එකක් අඳින්න පුළුවන්. මෙතනින් අපිට ෂෝට් එන්ට්‍රි එකක් බයි ඕඩර් එකක් බයි එන්ට්‍රි එකක් අරගන්න පුළුවන් අපේ කියලා හිතලා. ඊට පස්සේ අපිට තව ගන්න පුළුවන් මේ W මේ විදිහට W එකක් ගන්න පුළුවන්. එතනින් පොඩ්ඩක් එනවා පල්ලෙහා. පොඩ්ඩක් උඩ යනවා. එතනින් ආපහු පොඩ්ඩක් ලොකුවට යනවා පල්ලෙහා. එතනින් අර කම්ප්ලීට් වෙන්න තියන තැනට ඇවිල්ලා W එක පටන් ගත්ත තැනට ඇවිල්ලා ආපහු පොඩ්ඩක් පල්ලෙහා රීටෙස්ට්මන්ට් එකක් අරගෙන උඩට යන විදිහට අපිට W chart pattern එකක් අරගන්න පුළුවන්. ඔතනින් ආපහු අපිට ලොං එන්ට්‍රි එකක් අරගන්න අවස්ථාවක් තියෙනවා. හරිද? එතනින් තමයි ලොං එන්ට්‍රි එකක් අපිට ගන්න පුළුවන්. හරි. ඔන්න ඔය විදිහට තමයි W chart pattern එකේ පොඩි විස්තරයක් අපිට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. වැඩි දුර විස්තර දැන ගැනීම සඳහා නම් අපේ ක්ලාස් එකට අනිවාර්යෙන් ජොයින් වෙන්න වෙනවා. වැඩි විස්තර කියන්නේ ඔයගොල්ලන්ට හම්බෙන්න තියෙන දේවල් බොහොම වැඩි. හරි එහෙනම් යාළුවනේ අපි අදට මේ වීඩියෝ එක ඉවර කරනවා. හෙට හම්බ වෙන්න බලාපොරොත්තු වෙන් ඊළඟ චාට් පැටර්න් එක මොකද්ද කියලා හෙට අපි බලමු. එහෙනම් ජය වේවා බුදු සරණයි. අනිවාර්යෙන් ගේමක් ගන්න ඕන කට්ටක් ආවෙන. ඔයාලා හැමෝටම පුළුවන් ගේමක් ගහගන්න මේ Binance හරහා ට්‍රේඩින් කරන්න. එහෙනම් යාළුවනේ බුදු සරණයි. අපි ගිහිල්ලා එන්න.